ආයුබෝවන්, ඔයාලව සාදරයෙන් පිළිගන්නවා මංජුල ප්‍රොපර්ටි රියල් එස්ටේට් ආයතනයට මංජුල ප්‍රොපර්ටි YouTube නාලිකාවට. ඉතින් ඔයාලට නිවසක් ඉඩමක් මිලදී ගන්න හා විකුණා ගන්න නියම දේපළ වෙළඳාම ආයතනය මේක. ඉතින් යාළුවනේ, අපි මේ ඡායාරූප වලින් පෙන්නුම් කරන්නේ 17 වසරක් පුරාවට සුවදශීලී පාරිභෝගික ඔබගේ හදවත් දිනාගත්ත අපගේ සුවදශීලී සේවාව. විශ්වාසනීයව ඉඩමක් නිවසක් මිලදී ගන්න හා විකුණා ගන්න ඔයාලට විශ්වාස කරන්න පුළුවන් එකම දේපළ වෙළඳාම් ආයතනය මංජුල ප්‍රොපර්ටි දේපළ වෙළඳාම් ආයතනය. ඉතින් මංජුල ප්‍රොපර්ටි රියල් එස්ටේට් අප ආයතනය සම්බන්ධ කරගෙන රජයේ අනුමත සේවාවක් ඔයාලට අපෙන් ලබා ගන්න පුළුවන්. රජයේ අනුමත දේපළ වෙළඳාම් ආයතනයක් වන වසර 17ක පළපුරුදු සේවාවක් සහිත මේ ඡායාරූප පෙළෙන් ඔයාලා දකින්නේ අපගේ හිතවත් පාරිභෝගික මහත් මහත්මියන් අප සමග විශ්වාසනීයව ගනුදෙනු කරපු ඡායාරූප පෙළක්. ඉතින් ඔයාලටත් ඔයාලගේ නිවසක් ඉඩමක් විකුණා ගන්න වගේම ගම්පහ දිස්ත්‍රික්කය තුළ නිවසක් ඉඩමක් මිලදී ගන්නත් අපව දැන්ම සම්බන්ධ කරගන්න. ඒ සියලු විස්තර මතක් කරමින් ඔන්න ඔයාලව සාදරයෙන් පිළිගන්නවා නැවතත් මංජුල දේපළ වෙළඳාම් ආයතනයේ මංජුල ප්‍රොපර්ටි YouTube නාලිකාවට. ඉතින් යාළුවනේ, මතක ඇතුව අපේ channel එක subscribe කරගන්න, පල්ලෙහා තියෙන subscribe button එක subscribe කරලා bell එක all කියන notification එකට දාගන්න. ඔන්න මං අද මගේ යාළුවන්ට කියනවා 2025 පස්වෙනි මාසේ 16 වෙනි සිකුරාදා දවසේ වැලිවේරිය නගරයට මිනිත්තු 10ක දුරින් මොඩර්න් වර්ගයේ අලුත්ම අලුත් අංග සම්පූර්ණ වාස්තු විද්‍යානුකූලව තනන ලද අනර්ඝ අලුතින්ම සාදපු මෙම නිවස. ඉතින් මේක පර්චස් 6ක බීම් කොටසක ඉදි කරවා තියෙන ලක්ෂ 98කට දෙන ඉතාමත් ඉක්මනින් විකිණීමට ඇති අංග සම්පූර්ණ නිවසක්. ඉතින් යාළුවනේ, මේ නිවසේ සම්පූර්ණ විස්තර සඳහා වීඩියෝ මග නරඹන්න කියලා මේ වීඩියෝ එකත් බලන්න කියලා ආරාධනා කරනවා. Dear valued customer, welcome to Manjula Property YouTube channel www.youtube.com. ඉතින් මං අද මගේ යාළුවෝ සියලු දෙනාට ගේන්නේ සුපිරි සුන්දර ලස්සන අලංකාරවත් නිවසක්. ඉතින් වැලිවේරිය නගරයට මිනිත්තු 10ක කෙටි දුරකින් ඉදි කරවා ඇති මේ නිවසේ ප්‍රධාන රෝඩ් ඇක්සස් එකේ ඉඳන් බැලුවම නිවස ඔයාලට දැක බලා ගන්න ලැබෙන ආකාරයයි මේ. ඉතින් මේ රෝලර් ස්ලයිඩින් ගේට් එක, ඒ කියන්නේ පැත්තට දිවෙන ගේට් එක ඕපන් කරාම නිවසේ ඉදිරිපස පෙනුම මේ විදියට දැක බලා ගන්න ලැබෙනවා. වාස්තු විද්‍යානුකූලව තනා නිම කරන ලද මේ නිවසේ ඉන්ටර්ලොක් ගල් සවි කරලා මැලේසියන් තනපත් සවි කරලා ලස්සන කා පාකින් එකක් හා අලංකාරවත් ගෙවත්තකින්ද සමන්විතයි. ඉතින් ෆුල් ටයිල් කරලා ෆුල් ෆිනිෂින් වහලයකින් ලස්සනට සම්පූර්ණ සිවිලින් කරලා තියෙන සුපිරි ගණයේ වහලයකින්ද සමන්විත කා පෝච් එකක් වැරන්ඩා ඒරියා එකක් එක්ක තියෙන සුන්දර නිවසේ සුන්දර ගෙවත්ත තමයි ඔයාලා මේ දකින්නේ. ඉතින් මේ යාළුවනේ ඔයාලට ලැබෙන සුපිරි නිවසක් වාස්තු විද්‍යානුකූලව තනන ලද කිසිවෙකු පදිංචි නොවූ බ්‍රෑන්ඩ් නිව් නිවසක්. ඉතින් පේනවනේ ලස්සන මැලේසියන් තනපත් සවි කරලා ඉතාමත් ලස්සනට ඉන්ටර්ලොක් ගල් සවි කරලා හරිම ලස්සනට ඇරේන්ජ් කරගෙන වටතාප්ප ගේට්ටු සම්පූර්ණයෙන්ම දාලා හදපු නිවසක් මේක. ඉතින් මේ තියෙන්නේ වැරන්ඩා ඒරියා එක හා කා පෝච් එක. ඔයාලට පුළුවන් මෙතනට වාහනයක් වුණත් පාකින් කරන්න ඉදිරියට අරගෙන. ඔයාලට පේනවා ඇති ඩබල් ඩෝර් එකකින් සමන්විතයි අලුත්ම නවීන පැටර්න් එකට තමයි උළුවව් දොර ජනේල් සම්පූර්ණයෙන්ම දාලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ ලස්සන දොරටුව ඕපන් කරගෙන අපට යන්න තියෙන නිවස ඇතුළ බලන්න. අපි යමු නිවස ඇතුළ බලන්න වැඩි විස්තර සඳහා. ඉතින් නිවසට ඇතුල් වුණ ගමන් ඔයාලට දැක බලා ගන්න ලැබෙනවා ෆුල් ටයිල් කරලා ෆුල් සීලිං කරලා තියෙන මේ නිවසේ ප්‍රධාන සාලය මේ ආකාරයට. ඉතින් සාමාන්‍යයෙන් ඍජුකෝණාස්‍ර හැඩයකින් යුත් මෙන්න මේ ප්‍රධාන සාලය තමයි ඔයාලට ප්‍රධාන මේන් හෝල් එක. එහෙම නැත්නම් ආලින්දය සාලය විදියට භාවිතා කරන්න තියෙන්නේ. ඉතින් මේ තියෙන්නේ මේ නිවසේ බෙඩ්රූම්. මේ නිවසේ නිදන කාමර බෙඩ්රූම්ස් දෙකක්, නිදන කාමර දෙකක් තියෙනවා. ඉතාමත් ලස්සනට ඇරේන්ජ් කරන ලද. ඉතින් යාළුවනේ ඔබට අවශ්‍ය නිවාස හා ඉඩම් පිළිබඳව සත්‍ය තොරතුරු ඇතුළත් වීඩියෝ එක දිගට එක පෙළට නරඹන්න පුළුවන් එකම YouTube නාලිකාව ලංකාවේ මංජුල ප්‍රොපර්ටි YouTube නාලිකාව. සත්‍ය තොරතුරු ඇතුළත් වීඩියෝ නරඹන්න පල්ලෙහා තියෙන subscribe button එක subscribe කරලා බෙල් එක all කියන නොටිෆිකේෂන් එකට දාගන්න. අපි අප්ලෝඩ් වීඩියෝ අප්ලෝඩ් කරපු සැනින් ඔයාලගේ ළඟටම ගෙන්න ගන්න. ඉතින් යාළුවනේ මේ තියෙන්නේ අනිත් බෙඩ්රූම් එක. මේ බෙඩ්රූම් වලට පවා ඉතාමත් වටිනා කියන දැවයකින් ලස්සනට දොර ජනේල් උළුවව් හැමදේම දාලා තියෙනවා. ඉතින් මේ තියෙන්නේ කිචන් එක. අඩු පාඩුවකට තියෙන්නේ පැන්ට්‍රි කබඩ් සවි කරගන්න. පැන්ට්‍රිය තියෙනවා. ඔයාලට පේනවනේ පැන්ට්‍රි ඒරියා එක සම්පූර්ණයෙන්ම හදලා තියෙන්නේ. පැන්ට්‍රි කබඩ්ස් විතරයි සවි කර ගැනීමක් කරන්න තියෙන්නේ. නිවසේ සෑම ස්ථානයක්ම ෆුල් ටයිල් කරලා ෆුල් සිවිලින් කරලා තියෙනවා. ඉතාමත් අනගවනීයව ලස්සනට හදපු අලංකාරවත් වාස්තු විද්‍යානුකූලව තනා නිම කරන ලද කිසිවෙකු පදිංචි නොවූ නිවසක් බව මතක තබා ගන්න. මේ නිවසේ බාත්රූම් එකයි ඔයාලා මේ දකින්නේ. නිවස තුලම. ඇටච් කොමන් බාත්රූම් එකක් තමයි තියෙන්නේ. ඇටච් කිව්වම ඒ කියන්නේ නිවස ඇතුළට ඇටච් කරලා තියෙන්නේ. ඒක බෙඩ්රූම් වල නෙමෙයි. ඉතින් මේ වාස්තු විද්‍යානුකූලව සාදපු අංග සම්පූර්ණ නිවසක් බව හොඳින් මතක තබා ගන්න. ඉතින් මේක අලුතෙන්ම හදපු කිසිවෙකු පදිංචි නොවූ වාස්තු විද්‍යානුකූලව සාදපු අංග සම්පූර්ණ නිවසක් ඔන්න මං නැවතත් මතක් කරා. ඉතින් යාළුවනේ ඔයාලට පුළුවන් මේ නිවස ඔයාලගේ කරගන්න ඉක්මනින්ම මේ නිවසේ සම්පූර්ණ විස්තර කියවලා අන්තිමට දාන විස්තරත් කියවලා අපට ඇමතුමක් ලබා දෙන්න. මේ වර්ග අඩි 900ත් 1100ත් අතර සමන්විත නිවසක්. වර්ග අඩි 900ත් 1100කිනුත් අතර සමන්විත නිවසක්. සියලු විස්තර කිව්වනේ. මෙන්න ඔයාලගේ පහසුව තකා මං දාන විස්තර. ඉතින් මේවා හොඳින් කියවලා දැන්ම දුරකථන ඇමතුමක් ලබා දෙන්න. අලුත්ම අංග සම්පූර්ණ තනිමහල් නිවසක් පර්චස් 609 රෝල් බිම් කොටස සුන්දර අලංකාරවත් ගෙවත්තක් හා වැරැන්ඩාවක් සහිතයි. වාහන දෙකක් පමණ නැවතීමට හැකියාව තියෙනවා. සුන්දර ගෙවත්තක් හා කාර් පාකින් එකකින්ද සමන්විතයි. ඉතින් ප්‍රධාන සාලය නිදන කාමර දෙකක් ෆුල් ටයිල් කරලා සිවිලින් කර ඇති මේ නිවසේ පැන්ට්‍රිය සහිත අනර්ඝ මුළුතැන් සමන්විතයි. ඉතින් ඉහළ මේකේ සම්පූර්ණයෙන්ම හොඳ සුන්දර විව් ඒරියා එකක් තියෙනවා. ඉතාමත් ලස්සන දොර ජනේල් භාවිතා කරලා තියෙනවා. ඒ වගේම වට තාප්පය බැඳලා ස්ලයිඩින් ගේට්ටුවක් දාලා ඉතාමත් අංග සම්පූර්ණව හදපු නිවසක් බව මතක තබා ගන්න. ඉතින් නිවසේ සිට දුර ප්‍රමාණවල් කියනවා නම් නිවසට පුළුල් ප්‍රවේශ මාර්ග පද්ධතියක් තියෙනවා. බස් එකටම බහැලා එන්න ළඟම බස් පාරට ඇවිදින දුරක් තමයි තියෙන්නේ. සාමාන්‍යයෙන් මීටර් 800ක් 800ක් වගේ. වැලිවේරිය නගරයට මිනිත්තු 10කිනුත් කඩවත නගරයට මිනිත්තු 20කිනුත් ළඟා වෙන්න පුළුවන්. ඔයාලට ලංකාවේ ඕන හතර දිග්භාගයකට යන්න කඩවත හයිවේ එකට මිනිත්තු 20කින් ළඟා වෙන්න පුළුවන්. තමන්ගේ වාහනකින් මේ මං ඒ කියන ඒරියා වලට යන්න පුළුවන්. ගම්පහ නගරයට මිනිත්තු 30යි. ඒ වගේම කොළඹ නගරයට මිනිත්තු 45කිනුත් ළඟා වෙන්න පුළුවන්. බැංකු සුපර් මාකට් රෝහල් සියලු පන්සල් පල්ලි පාසල් සියලු පහසුකම් සඳහා මිනිත්තු 10කින් ළඟා වෙන්න පුළුවන්. දැන්ම ඇමතුමක් ලබා දෙන්න. 071 5 903 663 දුරකථන අංකයට අපිට ඇමතුමක් ලබා දීලා මිල ලක්ෂ 98කට මේ නිවස ඔයාගේ කරගන්න. මිල සාකච්ඡා කළ හැකිය. හැබැයි දෙන්නේ අත්පිට මුදලට පමණයි. ලක්ෂ 98යි. ඉතින් ඇයි තවත් බල බල ඉන්නේ? දැන්ම දුරකථන ඇමතුමක් ලබා දීලා මේ සීන නිවස ඔයාගේ කරගන්න. Manjula Property Real Estate, Life in a Dream Home. ඔයාලට හැමදාම වගේ මතක් කරනවා ඔයාලට පුළුවන් මෙන්න මේ තිරේ දිස්වන දුරකථන අංක දෙකෙන් එකට ඇමතුමක් ලබා දීලා ගම්පහ දිස්ත්‍රික්කය තුල ඔයාලගේ නිවසක් ඉඩමක් විකුණා ගන්න, මිලදී ගන්න, අපේ YouTube channel එකේ ප්‍රවර්ධනයක් කරගන්න ඕනම විදිහේ උදව්වක් අපෙන් ඔයාලට ලබා ගන්න පුළුවන් රජයේ අනුමත සුවදශීලී කඩිනම් සේවාවක්. ඉතින් මංජුල Property Life in the Dream Home, Manjula Property Real Estate Life in the Dream Home. ඔයාලගේ සීන නිවසට පාර කියන තැන අමතන්න 071 5 903 663 අපේ දුරකථන අංකයට. එහෙනම් ඒ සියලු විස්තර මතක් කරමින් ඒ සියලුම දේවල් ඔයාලට අපේ කඩිනම් සේවාවල් මතක් කරමින් අපි සමුගන්නවා. තවත් අලුත් වීඩියෝ එකක් හෙට අනිද්දාම මං ඔයාලට අරන් එනවා සුපිරි නිවසක් ගැන විස්තරයක්. ඉතින් එහෙනම් තවත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්..